මෙන්න මේ විදිහට control panel එකට යනවා මම. ඊට පස්සේ මේකේ තියෙනවා device and printers කියලා. මෙතන categories වල එහෙමත් පේනනවා. එක larger icon එකට දාගෙන මේ device and printers කියන එකට යන්න ඕනේ. ක්ලික් කරලා ගියා මම device and printers එකට. අපේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරලා තියෙන හැම printer එකක්ම එතන පෙන්නනවා. ඉතින් නිතරම වැඩිපුරම පාවිච්චි කරන printer එක තමයි අපි default කරලා තියාගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ barcode printer එක මගේ TSC PE244 කියන barcode printer එක. මේක මම default කරලා තියෙන්නේ මම නිතරම label ගන්න පාවිච්චි කරන හින්දා. මේක right click කරලා set as default printer කියන එක විදියට මම දාගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ printer basic setting මොනවද කියලා. මේකේ printer right click කරලා printer properties කියන එකට යන්න. ඊට පස්සේ තියෙනවා ඔයාලට මේ විදිහට about කියන විදිහට panel එකේ මේ තියෙන්නේ Seagull Scientific company එකෙන් තමයි bartender හදන්නේ. ඒ වගේම ලෝකේ තියෙන ගොඩක් barcode printers වලට ID card printers වලට printer drive එක මේගොල්ලෝ හදනවා. ඉතින් ඒකේ ගැන පොඩි description එකක් තමයි මේක තියෙන්නේ. ඊට පස්සේ මේකේ අපිට ඕන වෙන්නේ general sharing ports. අපි comport ගැන කතා කරනකොට කතා කළා මේ ports ගැන. ඊට පස්සේ driver bypass කරනකොට ඒ වීඩියෝ එක තියෙනවා දකුණු පැත්තේ. ඒක ගැන පොඩ්ඩක් බලලා ID ගන්න. මේ තියෙන advanced කියන tab එකේ color management කියන එක මේකට අදාළ වෙන්නේ නැහැ. මොකද මේක ribbon printing එකක් නිසා. security පැත්තෙන් ඒ කියන්නේ printer එකට access දෙන්නේ නැහැ ඒක. ඉතින් මේ user account එකේ හැමෝටම access දීලා තියෙන්නේ. පොදු කාරණා ටික මෙතන font කියන එකට ගිහිල්ලා මේ barcode printers වල printer ඇතුළෙම install කරපු fonts තියෙනවා. ඉතින් මේවා ගොඩක් වෙලාවට ඕන වෙන්නේ standard වල ඕන application හදනකොට. ඉතින් මෙතනින් ඒ තියෙන fonts පෙන්නනවා. මෙතනදී අපි printer එක බලමු. ඒ කියන්නේ මෙතනින්ම පුළුවන් අපිට අලුත් fonts install කරගන්න. ඒ වගේම printer එකේ තියෙන fonts ගැන idea ගන්නත් පුළුවන්. ඊට පස්සේ මම මේකේ printer settings මුලින්ම කරන්නේ tools කියන එකට ගිහිල්ලා driver option කියන එකට යනවා. එතන මේ regional option කියන එකට යන්න. එතන තියෙන්න පුළුවන් use windows settings. මේක මම english වලට දාගන්නවා. ගොඩක් ඔය මම එකපාර චයිනීස් කට්ටියත් එක්ක වැඩ කරනකොට ඒගොල්ලෝ මෙතනින් language එක චයිනීස් වලට දාගෙන තිබ්බා. මෙතනින් පුළුවන් ඉස්සරහට මේකේ තව වැඩි දියුණුවලා සිංහලත් එන්න පුළුවන්. ඉතින් බලමු. ඊට පස්සේ මේ මිනුමේට්ගේ මම මිලිමීටර්ස් වලට දා ගන්නවා. ඒක මිලිමීටර්ස් තෝරගෙන ඕකේ එක කරනවා. ඊට පස්සේ මම මිලිමීටර්ස් වලට දාගෙන ඉවරයි. මම දැන් යන්නේ general tab එකට.
මෙතඩික් අපිට ඕනනම් printer එක වැඩ කරනවා කියලා බලන්න පුළුවන් test page එකක් දාන්න පුළුවන්. මෙතන මම යනවා printer preference කියන එකට. යාම පිට ආයිත් එන්නේ printer part and single scientific ගැන එන විස්තරේ page setup කියන එකට ඇවිල්ලා මේක මම new එකක් මේක barcode zero three කසිය තුන්ව කියන්නේ මෙතන ලේබල් එකේ වමයි දක්වන්නේ නැතුව මෙතනට මම ලේබල් එකේ උස දා ගන්නවා 25 1.55 1. දාලා මේක ඕකේ කරනවා. ඊට පස්සේ මෙතන කතා කරලා landscape පරස් අතර ගන්න පුළුවන්. portrait landscape 180 degrees වලට rotate කරලා ගන්න පුළුවන්. portrait දාලා අපිට 180 degree වලට ගන්න පුළුවන්. මේ preview එක මෙතන වදිනවා මේ පේනන විදිහය. ඊට පස්සේ negative කළාම අපේ print එක සුදු පාටින් වදිනවා. surface area එක කළු වෙලා මේක අපි mirror ඒ කියන්නේ කන්නඩියකින් බලන විදිය. ඉතින් මෙතන preview එක බලන්න ඉන්න ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ ටික අයින් කරගන්නවා. මෙතන කැමති කරා ටෙම්ප්ලේට් විදියට හදා ගන්න පුළුවන්. මෙතන මම දුන්නොත් cartoon label කසිය CI SEN කියන්නේ කොට ලේබල් එකේ උස්ස 1.5 1.4 එක ලේබල් එකේ print කරන ටික පල්ල අනුව වෙනස් වෙනවා. ඉතින් මෙතන තමයි බේසික්ම සෙටින් ටික මේක මම ඕකේ කරනවා. ඒකට මෙතන බලන්න පුළුවන් cartoon label barcode label මේ වගේ හදපු ටෙම්ප්ලේට් ටිකක් තියෙන්නේ. තමන්ට කැමති විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ මම යනවා graphics කියන ටැබ් එකට. resolution එක පිට වෙනස් කරන්න බෑ මොකද මේක thermal ඒ කියන්නේ ribbon එකත් true එන හින්දා dot per millimeter ඒ කියන්නේ මිලිමීටර් එකක් ඇතුළත dots 8ක් වදිනවායි කියන එක. ඒ කියන්නේ මිලිමීටරයයි කොටුවක් ඇතුළත වදින ප්‍රමාණය. ඊපස්සේ මම graphics කියන එක ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ none කියන එක. මෙතන තියෙන image එකෙන් පොඩි idea එකක් ගන්න. ගොඩක් වෙලාවට image එකක් print කරනකොට ඒකේ details අපිට ඕන විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. මෙතන මේ තියෙන half tone ordered algebraic error diffusion dithering setup color adjustment මෙතනින් ඔයාලට පුළුවන් ආගේ image එකේ තියෙන brightness darkness එක අඩු වැඩි කරගන්න නෙගටිව් විදිහට වදින්න. එතනින් තමන්ට කැමති විදිහ හදා ගන්න පුළුවන්. ඒ තියෙන ඔයාගේ ලෝගෝ එකක් තියෙනවා නම් ඒ ලෝගෝ එකේ quality එක color ඉතින් monochrome කියන්නේ අනිවාර්යයෙන්ම single color එකක් වදිනකොට තමයි monochrome කියන්නේ. ඊට පස්සේ අපි යනවා stock කියන එකට. එතන තියෙනවා thermal transfer. ඒ කියන්නේ මම ribbon පාවිච්චි කරන printer එකක්. ribbon එකත් true පාවිච්චි කරනවා නම්
thermal transfer. ඊට පස්සේ මෙතන මම direct thermal printers කියන්නේ ගොඩක් වෙලාවට mobile printers ribbon එකක් නැතුව පාවිච්චි කරන printers වලට එහෙම direct thermal printers කියලා කියනවා. ඉතින් ribbon එකක් නැතුව direct thermal label එකක් පාවිච්චි කරනවා නම් direct thermal කියන එක option එක select කරගන්න. ඊට පස්සේ type එක thermal transfer දාලා ඊට පස්සේ label එකේ label with gaps ඒ කියන්නේ label දෙකක් අතර තියෙන පරතරය label with gaps කියන්නේ. ඊට පස්සේ මේ gap එකේ height එක ඒ කියන්නේ label දෙකක් අතර තියෙන පරතරය මිලිමීටර්ස් වලින්. ගොඩක් වෙලාවට මේක 3 මිලිමීටර් එන්නේ. ඒකේ ගානම තියන්න ඊට වඩා වැඩි වෙනවා නම් ඒක මැනලා මෙතන දාන්න. ඊට පස්සේ label with mark කියලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මොකක් හරි mark එක අපිට පුළුවන් label දෙකක් අතර calibrate වෙන්න හදන්න. මේකට මම ගොඩක් වෙලාවට tags එහෙම ගහනකොට tag එකේ මිලිමීටර් ගාන 2 මිලිමීටර් වල හදලා තියෙන්නේ. ඉතින් mark එකට මම මේ 2 මිලිමීටර් කියලා දා ගන්නවා. මෙතනින් ගියාම continuous කියන්නේ මේ මුකුත්ම නැති තනි පටියක්. ඒ වගේ ඒවට ඒ කියන්නේ print එක නිකම්ම කඩදාසි roll එක thermal ගොඩක් වෙලාවට thermal papers ඒ වගේ ඒවා. ඊට පස්සේ sticker පටි එහෙම ගහනකොට continuous දාලා ගහන්න. මම label with gaps දෙනවා මගේ default printer එකේ. පස්සේ option කියන එකෙන් මෙතනින් ribbon එකේ ඒ කියන්නේ print වෙන barcode print එකේ quality එක අපිට අඩු වැඩි කරගන්න පුළුවන්. මෙතන use current printer setting කියන එක අයින් කරගන්න. ඊට පස්සේ මෙතන printer එකේ speed එක අපිට පුළුවන් speed එක අඩු කරලා darkness එක වැඩි කරගන්න. එහෙම මෙහෙන් අඩු කරනකොට අඩු කරලා පුළුවන් තරම් වැඩි කරන්න. මේක recommended කරන්නේ පුළුවන් තරම් අඩු darkness එක print කරන තරමට ඔයාගේ printer head එකෙන් printer head එකේ ආයු කාලය වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේකෙත් මම කොයි වෙලාවකවත් උපරිම දාන්නේ මේ printers වල mid range එක තමයි තියන්නේ. ගොඩක් වෙලාවට 76යි. මේක තමයි printer speed එක කියන්නේ. ගොඩක් වෙලාවට දැන් මේක නම් desktop printer එකකින්ද OIPS තප්පරයට අඟල් 4ක්. හැබැයි එහෙම තිබ්බට full speed දාලා print කරන්න එපා කොයි වෙලාවකවත්. ඔයාගේ printer head එක තමයි printer එකේ ගණන් වැඩිම කොටස. ඉතින් ඒක මොන වුණත් printer එක පරිස්සම් කරගන්න. ඉතින්දා mid range speed එක දාලා darkness එක පුළුවන් තරම් අඩු යන්න පුළුවන්. පරිමේට අඩු කරගන්න. වදින්නෙම නැත්තම් විතරක් මේක වැඩි කරන්න. අතෙන් එහා පුළුවන් තරම් අතෙන් එහා යන්නේ නැතුව මේ ගානට තියාගන්න බලන්න. printer head එක ගොඩක් කල් වැඩ ගන්න පුළුවන්. ඊට පස්සේ මේ දේවල් ටික basic settings ටික මේ ටික මෙහෙම හදලා apply okay කරනවා. මෙතන තියෙනවා advanced option කියලා එක. ඔන්න මම මෙතන
ඇඩ්වාන්ස් ඔප්ෂන් කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා හොරිසොන්ටල්. මේක මම print එකේ මෙතනින් පුළුවන් අපිට ඕන විදිහට අඩු වැඩි කර ගන්න print එක වම් පැත්තට දාන්න. පස්සේ උඩට උස්සන්න වගේ නම් අපිට ආර්ට්වර්ක් එක print එකක් දාලා බලන්න කොහොමද එන්නේ කියලා. -5 බලන්න ආර්ට්වර්ක් එක කොහොමද print එන්නේ කියලා. මෙතන තියෙන්නේ දේවල් ටික, මේ බේසික් දේවල් ටික. මෙතන නොත් රොටේට් කරන්න පුළුවන් ලේබල් එක. මේක මම apply කරලා okay කරලා ඉතින් පාටෙන් ડોකියුමන්ට් එක ඕපන් කරගත්තාම මේකේ print control V ගහලා මෙන්න මේ විදිහට document properties ගියාම එන්නේ මේ tab එක. මෙතනින් අර මම හදාගත්ත විදිහට 2x1 කරන්න පුළුවන්. graphics කියන එක none, stock, thermal transfer, label with gaps, option, speed එක අඩු වැඩි කරගන්න පුළුවන්. අතට දාලා මේක okay කරගන්නවා. print එකක් දෙන්න විතරයි තියෙන්නේ. print එකක් දාලා බලමු.